ගැස්ටෝ මතකද මේ දෙන්න? කවුද? චයිනයි නේපාල් අර දේශ සීමා මාරු සීන් එක. South Korea. North Korea. No problem. අවුලක් නෑ. No. මුන්ට දැන් වෙඩිත් තියලා මිසයිල් එක ගහලත් මුන් මැරෙන්නේ නෑ නේ බං. නෝත් කොරියාවෙන් ඔය චූටි චූටි ඒවා නෑ. ලොකු පොළු බස්සන්නේ ලොකු පොළු. හරි සතුටින් පනින්න දේශ සීමාව. North Korea. අපිටත් ඔහොම පනින්න තිබ්බනම් ඉන්දියාවේ. ඔය සීමා පනින්න බලාගෙන ඈ පුකවල් පලනවා උතුරු කොරියාවේ. අපිටත් ඉන්දියාව වගේ ඔහොම තිබ්බනම් එහෙනම් දැන් මොඩොක්කුවේ ඉන්නේ කත්රිනා කයිෆ්. ආ එතකොට අර ඒස කුට්ට වේස බජ්ජ මොකද්ද අර සින්දු ඉන්නේ ගෑන් ළමයා. එයත් ගෙන්නනවා. ඒගොල්ලම ගුඩ කිට්ටම. ආ කොහොම කලින් කරපු කෑල්ලක් තමයි ඔයා නැති. දකුණු පළාත වොස් ලංකාවේ.